දැන් අර දරුවෝ බැඳලා දරුවෝ හදපුවාම මේ ළමයි බලන්න යන්න එපායිනේ. ඔය සේරම කරලා අර එන්න කියන දවසට යන්න බැරි වුණොත් එහෙම මොකද වෙන්නේ? අපූර්වට කෝල් කරලා කියනවනේ එන්න බැරි නම් ඕනේ නෑ කියලා. මිනිස්සු දකින්නෙම පින්වතුනි අපි කරන වැරදි. අපි කරන වැරදි දකින්නකොට ඔය ඇත්තෝ කුලප්පු වෙන්න නරකයි. ඔය ඇත්තෝ කලබල වෙන්න නරකයි. පින්වතුනි මෙහෙම තිබ්බට දැන් විනාඩි 45ක් ඉවරයි හොඳේ. සූස් ගන්න එපා, මට ITN එකේ තව බණ දෙකක් පටිගත කරන්න තියෙනවා හෙට පෝයනේ. එතකොට දෙකක් නෙමෙයි නායක අහන්නේ තුනක් තියෙනවා. මේ අද 12 විතර වෙනකම් මොකද කරන්න ඕනේ? බණ කියන්න ඕනේ. ඒ කරලා ඉවරලා හෙට උදේ නුවර යන්න ඕනේ. හැන්දෑවේ රුවන්වැලි සෑයේ සිරසේ තුරුණු ප්‍රෝග්‍රෑම් එකට යන්න ඕන 4 වෙනකොට. එනිසා මේ මං දේශනා කරේ පැහැදිලි කරේ ඔය ගෙවල් දොරවල් වල ජීවත් වෙනකොට දැන් මෙලාට කියන ඇති අපරාධي උදේ ඉඳන් හිටගෙන හිටියේ මේ ටික අහන්නද කියලා. ඔය මං කිව්වේ ඔය ඉතින් මොක කෙරුවත් වැඩක් නෑනේ. අර කන්දගස් හැවෙන්නත් ඕන, නේරංජනා ගඟෙන් පයින්නත් ඕන. දෙකක් බෑ, එකයි පුළුවන්.